කෝ අනේ මං අර ඊයේ අලුතෙන් ගෙනාවු මගේ සපත්තු දෙකයි බෑග් එකයි. ඒක මං ඊයේ මේ මේසෙ උඩට තියලා තිබ්බේ, දැන් කොහෙවත් නෑ අනේ. අනේ ඔය බලපන් මල්ලිගේ කාමරේවත් තියෙනවද කියලා. ඇත්ත කියනවා මල්ලි, කෝ මගේ අලුතෙන් ගත්ත සපත්තු දෙකයි බෑග් එකයි. මේ පිස්සු දානේ. මට මොකටද මේ ගෑනුන්ගේ මේ සපත්තුයි බෑගුයි? බොරු කියන්න එපා. මම ගත්තේ නෑ අනේ. ආ බබා, මං බබාගෙන් අහලා බලන්නම්කෝ. හෙලෝ නංගි, මේ ඔයාගේ මේ ළඟදි බර්ත්ඩේ එක එහෙම තිබුණා නේද? ඉතින් මොනවද ඔයාට අපේ එකා දුන්නේ? අනේ අක්කේ, එයා නම් හරිම හොඳ කොල්ලෙක්. එයා මට අලුත්ම රෝස පාට සපත්තු දෙකකුයි බෑග් එකකුයි ගෙනත් දුන්නා. ආ ඇත්තද? රෝස පාට සපත්තු දෙකකුයි බෑග් එකකුයිද? හරි හරි. In nomine Patris et Filii et Spiritus Sancti.